धनुष का पतिराज अद अविल्ला इन्नवा इतिन धनुष का कोहमद हीन हीन एन्ने ने लांगे नो हीन हाँ ताव गोड़ा देवाल तीयन लांगा कर गंड इतिन दें हीन के अविल्ला इन्न गोड़ा दूर गोड़ा दूर एक यथार्थ्यक वीगने यानवा बालू में दिरे ऐहरेइद यथार्थ्यक की देखी लाइन रोहिणी महात्म्य मुकाद दादे बालापुरुत्तु एंगा आवे मिलियन देखे पस नेट में यान तमाई आवे सहन उनान दुना में दवस टिके बुद्धा एक टे याना माई केला लाइफ लाइन नमों तीनी सा मामा हितना दक्षव तारंगे टे मुना देखी मुना देखी केला हरी अभी बालमु धनुष्क पतिराज मैं ओबे नमवेनी प्रश्ने रुपयाल हैत्त पंदा हाई මේ අතරින් මහනුවර දිස්ත්‍රික්කයට අයත් වන පූජනීය ස්ථානය කුමක්ද? A. දෙගල්දොරුව රජමහා විහාරය B. මුතියංගන රජමහා විහාරය C. වාරණ රජමහා විහාරය D. ඇත්කඳ රජමහා විහාරය ධනුෂ්ක මේක නම් ලේසි වෙන්න ඕන නිත්තඹු ඉන්න කෙනෙක් විදියට වාරණ රජමහා විහාරය තියෙන ගම්පා දිස්ත්‍රික්කයට ඒක අයින් කරන්න පුළුවන්. ඔව්. ඒක ගේවල් එහා පැත්තේ තියෙන ඉඳන් ගේවල් එහා පැත්තේ ඉඳන් අය ගිහිල්ලා තිනවා. හරි. ඉතින් ප්‍රශ්නයක් නැහැ. අයින් කරා. මුතියංගන රජමහා විහාරය මුතියංගන බදුළුපුරේ මුතියංගන ඇත්කඳ වෙහෙර වඳින ඔක්කොම සින්දු වලින් යාරේ මේ තමයි වැඩේ කරන්නේ නේ. චමරී විශ්වංගගේ සින්දුවක් කියනවා. එහෙමද? ඔව් ඇත්කඳ. මොකද සින්දු? නේ නේ. මොකද සින්දු? प्रश्न दिगल दोर आहला दिगल दोर बुद्धपीलिमे චිත්‍ර විශේෂයක් තියෙනවනේ දෙගදරුව ගන්න බලන අර මහනුවර යුගයේ චිත්‍රයක් තියෙනවනේ අර බලුණා කිහෙල් කොලේ වගේ අතු කොච්චර විහිදලා ගියත් කොටස් තුනකට තමයි ගහන් දින්නේ මොන ආන්සර් එකක් දෙනවා මම ආන්සර් A ෆයිනල් ආන්සර් ෆයිනල් ආන්සර් चित्रे අසන චිත්‍ර ඔව් ඔව් අර ඔබ කිව්ව එක එක මන් දන්නේ නැහැ ඒක එහෙම විග්‍රහ කිරීම හරිද නැද්ද කියලා ගස් ඔව් එහෙම මතකනේ ඔව් ඔව් ඒක ඇත්කඳ විහාරයේද එහෙම නැත්නම් දෙගල් දොරුවද මොකද මුතියංගනයි වාරණයි ඔබ අයින් කරා ඒක හරියට හරි ඇලිය තු දන් දුන්න සිද්ධිය තියෙන මතකද උත්තරය देखा दरूर राजा।